Hello everybody. අදත් ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ ප්‍රියන්ත මන්නාර travel photography YouTube channel එකත් එක්ක. මේ channel එකෙන් අපි ගොඩක් වෙලාවට කතා කරන්නේ photography සම්බන්ධ දේවල්. ඉතින් photographers-ලාට වගේම photography වලට කැමති කට්ටිය නැත්නම් photography වෘත්තියක් හැටියට නොකරනවත් ආසාවට කරන කට්ටියට උනත් ගොඩක් දේවල් මගේ channel එකේ ඉගෙන ගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එකෙන් මම ගොඩක් වෙලාවට කතා කරන්නේ photographers-ලාට විතරක්ම නෙවෙයි social media එකේ ඉන්න කැමති social media එකට photos දාන ගොඩක් කට්ටියට තමයි මම අද කතා කරන්නේ. මම දැන් ටික දවසකට කලින් වීඩියෝ එකක් කරා ෆොටෝග්‍රාෆ් එකක් Facebook එකට දානකොට ඒකේ quality එක අඩු වෙන්නේ නැතුව කොහොමද දාන්නේ කියලා. මම මෙතන ඒකේ link එක දාන්නම් ඕගොල්ලෝ බැලුවේ නැත්නම් බලන්න. ඒකෙදි මම ඇත්තටම කිව්වේ සාරාංශයක් වශයෙන් Facebook එකට අපි ෆොටෝ එකක් දානකොට ලොකු ෆොටෝ එකක් දානකොට Facebook එක කම්ප්‍රෙස් කරනවා. කම්ප්‍රෙස් කරාම ඒකේ quality එක අඩු වෙනවා. ඒක නිසා Facebook එකට ෆොටෝ එක දාන්න කලින් Facebook එකට කැමතිම ඒ කියන්නේ Facebook එකට හරියනම optimum image size එකකින් අපි මේ ෆොටෝ එක resize කරලා අපේ පැත්තෙන් එක resize කරලා ෆොටෝ එක අපි Facebook එකට දැම්මොත් ඒ Facebook එකේ ඒක කම්ප්‍රෙස් කරන්න තියෙන chance එක අඩු වෙනවා කියලා තමයි ඒකේ සාරාංශයක් වශයෙන් මම කියලා දුන්නේ. එතකොට ෆොටෝ එකක් Facebook එකට දානකොට අපි මේ විදිහට resize කරලා දැම්මාම අපි දාන ෆොටෝ එකේ quality උපරිම මට්ටමින් තියාගෙන Facebook එකට upload කරන්න පුළුවන්. ඉතින් මේක බලපු මේ වීඩියෝ එක බලපු ගොඩක් කට්ටිය මගෙන් අහලා ඉවල තිබ්බ ප්‍රශ්නයක් තමයි Facebook එකේ විතරද මේ ප්‍රශ්නේ තියෙන්නේ. අපි ගොඩක් වෙලාවට Instagram එකටත් මේ වගේ ෆොටෝස් දානවා. ඉතින් Instagram එකේ මෙහෙම ප්‍රශ්නයක් නැද්ද කියලා ගොඩක් කට්ටිය මගෙන් අහලා තිබුණා. ඕගොල්ලන්ගේ ප්‍රශ්නේ ඇත්තටම සාධාරණයි. මොකද Facebook එකේ වගේම Instagram එකේ ගොඩක් social media usersලා ඉන්නවා. ඒ වගේම Facebook සහ Instagram කියන්නේ ඇත්තටම එකම සමාගමට අයිති social media platforms දෙකක්. ඉතින් Facebook එක ෆොටෝස් කම්ප්‍රෙස් කරනවා නම් ඒගොල්ලන්ට optimum image resolution size එකක් තියෙනවා නම් අනිවාර්යෙන් Instagram එකටත් තියෙනවා. මම ඒක ගැන තමයි අද කතා කරන්න ලෑස්ති වෙන්නේ. අද මම කතා කරන්නේ Instagram එකට ෆොටෝ එකක් දානකොට ඒක resize කරගන්නේ කොහොමද? ඒ වගේම ඒක resize කරගන්න ඕනේ මොන වගේ size එකකටද කියලා. ඉතින් අද ටියුටෝරියල් එක මම ඇත්තටම කරන්න බලාපොරොත්තු වෙන්නේ Photoshop එකකින් නෙවෙයි. මොකද desktop එකකින් නෙවෙයි. ඒකට හේතුව තමයි Instagram එකට ෆොටෝ එකක් දාන්න අපි mobile phone එකකින් ඩෙස්ක්ටොප් එකකින් Instagram එකට ෆොටෝ එකක් දාන ක්‍රමත් softwares උත් තියෙනවා. ඒ වුණාට officially Instagram එක තාම ඩෙස්ක්ටොප් එකකින් ෆොටෝ එකක් අප්ලෝඩ් කරන්න අවසර ලබා දෙන්නේ නැහැ. ඒක නිසා අපි හැම වෙලෙම මොබයිල් එක තමයි පාවිච්චි කරන්නේ. ඒ වගේම Instagram එකේ ඇතුලේ හොඳ tools තියෙනවා ෆොටෝ එක edit කරන්න ඔක්කොම කරන්න. ඒ වුණාට මම කියලා දෙන්න හදන්නේ ෆොටෝ එකක් Instagram එකෙන් එළියේදී ෆොටෝ එකක් අපි resize කරලා කොහොමද Instagram එකේ image resolution එකට adjust කරගන්නේ කියලා. ඉතින් අපි ඒක කරන්න කලින් අපි පොඩ්ඩක් දැනගනිමු Instagram එකේ optimum image resolutions මොනවද කියලා. ඔයගලන්ට මේ පේන වගේ Instagram එකේ image resolutions වර්ග තුනක් තියෙනවා. කලින් Facebook එකට දානවා වගේම ඒකේ ඒගොල්ලෝ වැඩියෙන්ම prefer කරන image resolution වර්ගය තමයි square. ඒ කියන්නේ හරි හතරස්. මේකෙදි ඒගොල්ලෝ පාවිච්චි කරනවා square resolution එක 1080x1080 pixels කියන resolution එක පාවිච්චි කරනවා. ඒ වගේම ඒගොල්ලන්ට අපිටත් පුළුවන් landscape වර්ගයටත් photos දාන්න පුළුවන් මෙන්න මේ වගේ. ඒකෙදි ඒගොල්ලන්ගේ resolution එක 1080x608 pixel කියලා ඒගොල්ලෝ කියලා තියෙනවා. ඒ වගේම portrait ක්‍රමයට photos දානවා නම් Instagram එකේ සාමාන්‍ය portrait ක්‍රමයට photos දාන එක ගොඩක් popular. ඒක 1080 දිග පැත්තට ඒ වගේම 1350 උස පැත්තට කියලා ඒගොල්ලෝ කියලා තියෙනවා. ඉතින් මේ image resolutions වර්ග තුන තමයි ඒගොල්ලෝ පාවිච්චි කරන්නේ. හැබැයි සමස්තයක් වශයෙන් ගත්තාම Instagram එකට ඕගොල්ලෝ photos දානවා නම් මම මේ ඕගොල්ලන්ට අමතර දැනුමක් තමයි දෙන්නේ. photos දානවා නම් landscape කියන photo වර්ගය පුළුවන් තරම් අඩුවෙන් දාන එක හොඳයි. මොකද Instagram එකේ landscape photos වලට තියෙන reach එක ඒ වගේම views ගොඩක් අඩුයි කියලා statistically ඔප්පු වෙලා තියෙනවා. එතකොට Instagram එකේ ගොඩක්ම කට්ටිය like කරන්නේ වගේම අපිත් like කරන්නේ වගේම අපි ගොඩක් වෙලා බලන්නේ ගොඩක් වෙලාට square image එක සහ ඒ වගේම portrait image එක. මොකද Instagram එක කියන එක mobile එකෙන් විතරක්ම access කරන්න පුළුවන් platform එකක් නිසා මේකේ computer එක desktop එකකින් පාවිච්චි කරන එකේ reach එක ගොඩක් අඩුයි. ඉතින් desktop එකකින් බැලුවාම අපේ screen එක තියෙන ඇත්තටම හරස් අතර landscape photos හරිය ලස්සනයි. ඒ වුණාට මොබයිල් ෆෝන් එකකින් බැලුවම ලෑන්ඩ්ස්කේප් ෆොටෝස් වල තියෙන දේවල් ගොඩක් වෙලාවට අපිට බලා ගන්න අමාරුයි. ඒක නිසා portrait සහ square කියන ෆෝමැට් එක තමයි යන්නේ. හරි, ඒක පොඩ්ඩක් අමතර දැනුමක් ඕගලන්ට මම දුන්නේ. අපි දැන් බලමු මොන වගේ software එකක්ද මම පාවිච්චි කරන්න යන්නේ කියලා. ෆොටෝ එකක් ගත්තට පස්සේ ඒ ෆොටෝ එක Instagram එකේ resolution එකට resize කරගන්න. මම මේකට ඇත්තටම පාවිච්චි කරන්නේ Adobe Photoshop. හැබැයි Photoshop mobile version එක. අපි මේකට කියනවා Photoshop Express කියලා කියනවා. මේ software එකේ ගොඩක් දේවල් කරන්න පුළුවන්. ෆොටෝ resize කරන එක විතරක් නෙවෙයි ඊට වැඩිය ගොඩාක් දේවල් කරන්න පුළුවන්. හැබැයි මම අද මෙතනදි කියලා දෙන්න හදන්නේ photos resize කරන එක ගැන පමණයි. මුලින්ම අපි බලමු පොඩ්ඩක් කොහොමද Instagram එකේ මේ වැඩේ සිද්ධ වෙන්නේ කියලා. එතකොට ඕගලන්ට Instagram එකේ ඉඳලා මම කියලා දෙන්නම්
Photoshop එකේ කොහොමද මොන වගේ වෙනස්කම් තියෙන කියලා. අර අපිට මේ වගේ Instagram එකට ගියොත් Instagram එකේ අපිට option එකක් දීලා තියෙනවා අපි කැමති ෆොටෝ එකක් මේකට upload කරන්න. ඉතින් අපි ගාව තියෙන photos වලින් අපිට පුළුවන් මෙන්න මේ විදිහට ෆොටෝ එකක් select කරලා Instagram එකට insert කරන්න. insert කරාම අපිට Instagram එකට මුලින්ම අපිට square resolution එකක් තමයි මේ විදිහට දෙන්නේ. මම ඕගොල්ලන්ට කලින් කිව්වා වගේ Instagram එක වැඩියෙන්ම prefer කරන format එක තමයි square format එක. අපි ෆොටෝ එක ස්ක්වයර් නෙවෙයි නම් එහෙම නැත්නම් ලෑන්ඩ්ස්කේප් නැත්නම් පෝර්ට්‍රේට් කියන ෆෝමැට්ස් වලට තියෙනවා නම් අපිට පුළුවන් මෙන්න මේ බටන් එක ප්‍රෙස් කරලා ඒකේ ඔරිජිනල් එක බලා ගන්න. ඔරිජිනල් එක බලා ගත්තට පස්සේ අපිට පුළුවන් ඕන්න මේක zoom කරලා අපිට කැමති ප්‍රමාණයට අඩු වැඩි කරගෙන මේක ෆොටෝ එක අප්ලෝඩ් කරගන්න Instagram එකට. හැබැයි මෙතන අපිට තියෙන ප්‍රශ්නේ තමයි මෙන්න මේ විදිහට අපි ෆොටෝ එක රීසයිස් කරගන්නකොට Instagram එක ඇතුලේ සමහර විට ෆොටෝ එකේ details loss වෙන්න පුළුවන්. මොකද ෆොටෝ එක අපි ඔරිජිනලි අපි Instagram එකට හරියන්නේ මෙන්න මේ square resolution එකට අපි දාලා නැති නිසා ඒකේ ප්‍රශ්නයක් ඇති වෙන්න පුළුවන්. ඒකද අපි දැන් බලමු ෆොටෝග්‍රාෆ් එකක් කොහොමද Instagram එකට හරියන විදිහට resolution එක වෙනස් කරගන්න කියලා. මේ වැඩ කරගන්න මම යනවා Adobe Photoshop Express software එකට. මෙන්න මේ විදිහට ගියාම මට photos ඕන එකක් select කරලා ගන්න පුළුවන්. මම මේ කලින් පෙන්න photograph එකම select කරලා ගන්නවා. එතකොට මේක දැන් මේ photo එක Adobe Photoshop එක ඇතුලින් open වෙලා තියෙන්නේ. මෙතනදී අපිට resize කරන්න ඇත්තම options දෙකක් Photoshop එකෙන් අපිට දීලා තියෙනවා. ඒකෙන් පළවෙනි option එක තමයි මෙන්න මෙතන පල්ලෙහා තියෙනවා crop කියලා option එකක්. මෙන්න මෙතනට ගිහිල්ලා කරගන්න පුළුවන්. මෙතෙන්ද ඔයගලන්ට පේනවා aspect ratio කියලා මෙනු එකක් තියෙනවා. ඒක ඇතුලේ free size, original, device ඒ විදිහට තියෙනවා. එතකොට මේක ඇත්තටම මේගොල්ලෝ හදපු preset set එකක් තියෙනවා. ඒ කියන්නේ device කියලා ගත්තොත් ඇත්තටම මේක mobile device එකකට හරියට පේන විදිහට නැත්නම් wallpaper එකක් වගේ level එකට resize කරන්න පුළුවන්. ඒ වගේ Facebook account එකක්ද Facebook cover එකක්ද මේ වගේ කීපයක්ම තියෙනවා. ඉතින් මේකේ අන්තිමට මැද හරියට ගියාම ඔයගලන්ට පේනවා මෙන්න මෙතන තියෙනවා Instagram කියලා option එකක්. දැන් මේ Instagram කියන option එකට ගියාම ඇත්තටම මේකේ square format එකක් තමයි අපිට දෙන්නේ. එතකොට අපිට පුළුවන් මේක resize කරලා අපිට අවශ්‍ය ප්‍රමාණයට මේකේ මොන වගේ square format එකක්ද මේක ඕනේ කියන එක අපිට select කරලා මෙතනින් මම මේ දැන් කරනවා වගේ අපිට ඕන composition එක square එක ඇතුලේ හදාගන්න පුළුවන්. හැබැයි මේ square එක ඕන ලොකු පොඩි කරන්න අවස්ථාව ඒගොල්ලෝ දීලා තියෙනවා. ඒ square format එකට අපිට මේ photo එක adjust කරගන්න පුළුවන්. එම් adjust කරලා මෙන්න මේ විදිහට අපි next button එකට ගිහිල්ලා මෙතනින් square format එක save කරගන්න පුළුවන්. save to gallery කියන option එක. මේක තමයි එක format එකක්, එක ක්‍රමයක් මේක photo එක resize කරන්න. මම කලින් කිව්වා වගේ Adobe Photoshop එක පාවිච්චි කරලා Instagram එකේ landscape එහෙම නැත්නම් portrait කියන format එකේ image resolution එකට ළඟටම යන ක්‍රමයකටත් අපිට ගානට මේකේ Adobe Photoshop එකෙන් photo එකක් resize කරගන්න පුළුවන්. මම ඒක තමයි දැන් කරලා පෙන්නන්න ලෑස්ති වෙන්නේ. මම දැන් ආපහු සැරයක් ඔරිජිනල් ෆොටෝ එක Photoshop එකෙන් ඕපන් කරලා තියෙන්නේ. ඕපන් කරලා තමයි මම දැන් මේක පෙන්වන්න හදන්නේ. දැන් ඕගලන්ට මම පෙන්වන්නේ ඊළඟ ඔප්ෂන් එක තමයි වෙන මොකුත් මෙතන ටච් කරන්න අවශ්‍ය නැහැ මේ මෙනියුස් වල. මේකේ තියෙනවා next කියලා බටන් එකක්. අපි next එකට යනවා. next එකට ගියාම ඇත්තටම මෙතන තමයි ෆොටෝ එක output කරන මෙනු එක තියෙන්නේ. මෙතන ගියාම ඔයගලන්ට උඩ මෙනු එකේ පේන ෆොටෝ එක තියෙනවා පල්ලෙන් size එක පෙන්වනවා. මේකේ original size එක pixels පළල් පැත්තට 2447ක් ඒ වගේම උස පැත්තට 3264ක්. ඒක අපිට වෙනස් කරන්න අවශ්‍ය වෙනවා දැන් Instagram එකට හරියන විදියට. මේක කරන්න ක්‍රම කීපයක් තියෙනවා. පළවෙනි ක්‍රමය තමයි මෙන්න මේ dots ටික press කරාම image resize කියලා අපිට මෙනු එකක් හම්බ වෙනවා. මෙන්න මේකට යන්න පුළුවන්. මෙතනට ගියාම අතන ඔයගලන්ට පේනවා image එක resize කරන්න ඒගොල්ලෝ අපිට preset sizes කීපයක් පෙන්වනවා. අපි original photo එකේ පළල pixel 2448ක් නිසා ඒගොල්ලෝ අපිට option තුනක් දෙනවා 1500, 1125, 600 වගේ options ටිකක් තියෙනවා. දැන් මේ ටික බැලුවම ඇත්තටම මම ඔයාලට කලින් කිව්වා වගේ Instagram එකේ තියෙන්න ඕනේ පළල ළඟම 1080ක් වෙන්න ඕනේ. එතකොට මේකට 1080 ළඟටම යන එකට save කරොත් ගොඩක් දුරට ප්‍රශ්නයක් නැහැ. ඒම කරගන්න පුළුවන්. හැබැයි ඔයගලන්ට 1080 ළඟටම යන්න ඕන නම් මෙතන තව මෙනු එකක් තියෙනවා. මේකට custom කියලා මෙනු එකක් තියෙනවා. මෙන්න මේකට යන්න පුළුවන්. custom කියන මෙනු එකට ගියාට පස්සේ මෙන්න මෙතන ඔයගලන්ට පේනවා මේකේ width එකයි height එකයි mention කරලා තියෙනවා උඩයි යටයි. මේකෙන් අපිට පුළුවන් 1080 ඒ කියන්නේ width එක තමයි අපි ගොඩක්ම බලන්නේ. width එක 1080ට ළඟකට යන ගානකට වෙනස් කරගන්න පුළුවන්. මේක කරන්න අපිට පුළුවන් මෙන්න මේ slide එක drag කරාම 1080 ළඟටම යන level එකට යන්න පුළුවන්. මෙතන 1050 තියෙනවා. මේ දැන් ඉන්නේ 1050යි. ඊට පස්සේ පල්ලෙහාට ගියාම 900 වෙනවා. 1050න් පස්සේ අපෝ අපිට හම්බෙන්නේ 1200යි. එතකොට මම හිතන්නේ 1050 තමයි Instagram එකට ළඟටම යන විදිහට මේකේ resolution එක හදාගන්න පුළුවන්. මේක portrait එකක් විදිහට. දැන් මේ තියෙන format එකෙන් upload කරනවා නම්. ඉතින් මම හිතන්නේ 1050ට මේක resize කරොත් මේක portrait එකක් හැටියට Instagram එකේ ළඟටම resolution එකට යනවා.
ඉතින් අතරම කරන්න දෙයක් තියෙන සුළු දෙයයි මේක ඩන් කරා. ඊට පස්සේ මෙතනට ගිහිල්ලා දැන් ඔයාලට පේනවා මේකේ සයිස් එක width එක 1050කුත් height එක pixel 1400කටත් වෙනස් වෙලා තියෙනවා. ඉතින් portrait එකේදී Instagram එකේ prefer කරන size එක තමයි 1080යි 1350යි. නමුත් මේක දැන් ළඟටම ඇවිල්ලා තියෙනවා 1050යි 1400 කියන්නේ pixel කීපයක වෙනසකට මේක ළඟට ඇවිල්ලා තියෙනවා. ඒතර මේ ෆොටෝ එක ඕගලන්ට පුළුවන් resize කරලා තියෙන නිසා මේක දැන් මෙතනින් ආපහු save කරගෙන ෆොටෝ එක සේව් කරගෙන save to gallery දාලා මෙතනින් මේ විදිහට ෆොටෝ එක ඊට පස්සේ Instagram එකට අප්ලෝඩ් කරන්න. මෙන්න මේ ක්‍රමයට තමයි අපි Instagram එකට ෆොටෝ එකක් අප්ලෝඩ් කරන්න කලින් resize කරගන්නේ. Instagram එකට දාන හැම ෆොටෝ එකක්ම resize කරගන්න අවශ්‍යතාවයක් නැහැ. නමුත් ඔයා ෆොටෝග්‍රැෆි දාන ෆොටෝ එක ගැන ටිකක් සීරියස් නම් ඔයාට equality එකේ විදිහටම ගන්න ඕනේ නම් මේක pre-resize එකක් කරලා, ඒ කියන්නේ Instagram එකට හරියන විදිහට මේ විදිහට resize කරලා දාගත්තොත් ඔයගලගේ ෆොටෝ එකේ quality එක drop වෙන්නේ නැතුව Instagram එකට දාගන්න පුළුවන්. ඒවක මොගොල්ලෝ දැනගන්න ඕනේ තවත් දෙයක් තමයි Instagram එකේ තවත් ෆොටෝ ෆෝමැට්ස් තියෙනවා. එකක් තමයි ඒගොල්ලන්ට ස්ටෝරි එකක් හදනවා නම් ඒක වෙනම ෆෝමැට් එකක් තියෙනවා. ඒ වගේම carousels හදනවා නම් වෙනම ෆෝමැට් එකක් තියෙනවා. ඒ මේ වගේ ෆෝමැට්ස් තියෙනවා. ඉතින් මේවට ඔප්ටිමයිස් කරන්න පුළුවන් ඕගොල්ලන්ට හරියට මේ දේවල් දැනගත්තොත්. ඉතින් මේ දේවල් නම් අර පස්සේ කිව්ව දේවල් ඔය carousel ෆොටෝ ස්ටෝරි වගේ දේවල් නම් එක එක රිසොලූෂන් ඕගොල්ලන්ට හොයාගන්න පුළුවන් වෙබ් එක සර්ච් කරලා බලුවම. හැබැයි මේ මොන දේ කරත් මම මේ කියලා දුන්න රීසයිස් කරන මෙකැනිසම් එක ඕගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මම මේක කරලා පින්න Photoshop Express එකෙන් ඒ වගේම තවත් software තවත් apps ඉන්ටර්නෙට් එකේ ඇත්තටම තියෙනවා download කරලා අරගෙන photos resize කරන්න. හැබැයි මම නම් ටෙස්ට් කරලා තියෙන apps වලින්, ඒ කියන්නේ free apps වලින් ගොඩක්ම මට comfortable වෙච්ච app එක තමයි Photoshop Express කියන app එක. ඉතින් මේක පාවිච්චි කරන්න ඉගෙන ගන්න. මේ app එකේ තව ගොඩක් දේවල් කරන්න පුළුවන් නම් මම ඉස්සරහට මේකේ tutorials ටිකුත් කරන්නම් Photoshop එකෙන් කොහොමද වැඩ කරන්න කියලා mobile එකේ. ඒකත් බලන්නත් ඕනේ නම් මගින් මේ වගේ තව දිගටම වීඩියෝස් බලන්නත් ඕන නම් channel එක subscribe කරන්න නම් අමතක කරන්න එපා. bell icon එක click කරලා තියාගන්න. ඊළඟ වීඩියෝ එකකින් ආපහු සැරයක් ඉක්මනට හම්බෙමු. එතකන් පරිස්සමෙන් ඉන්න, දිගටම photos ගන්න, photos edit කරන්න, photos share කරන්න. අපි ඊළඟ වීඩියෝ එකකින් ළඟදීම දවසක ආපහු සැරයක් හම්බෙමු. එවනම් happy photography.